අයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සියත රාත්‍රී පුවත් විකාශයේ සමගින් මම අංජනා කරුණාරත්න ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත ජනතාව ඉල්ලුවේ පොඩි එකක් ලැබුණු රාජ්‍ය ඇමති දුහුර ගාන 37ක් අත්අඩංගුවට ගත් දමිතා 14 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරයට අපි අරගල කලේ රට වෙනුවෙන් අපි අරගලය දිනනවාමයි දමිතා කියයි අරගල කරුවන් නිදහස් කරන්න කොටුවේ අදත් උද්ඝෝෂණ ආදායම් බදු ගෙවීම් 225න්ම පටන් ගමු මහින්දානන්ද කියයි IMF යොසුම පිළිබඳව පාර්ලිමේන්තුව දැනුවත් කරන්න විපක්ෂය දිගින් දිගටම රජෙන් ඉල්ලයි ගිවිසුමක් නැහැ එකඟතාවයක් විතරයි තියෙන්නේ සුසිල් පාර්ලිමේන්තුවට දන්වයි ආණ්ඩුව ළමයි බලා ගන්න නැණි කෙනෙක් නෙවෙයි මනුෂ්‍ය කියයි මේක අච්චාරු බද්දක් හර්ෂ පවසයි වී ටිකක් ගන්න රුපියල් බිලියන 2ක් නැති රටේ පොහොර වලින් රුපියල් බිලියන 1380ක් පිල්ලි ගැහුවා ආදරණීය අලුත් මැති ඇමතිවරුනේ රට වැසියා ගැන හිතලම නොකා නොබි මන්ද පෝෂණයේ හැම ඕන් හදා ගන්නව නෙවෙයි අද ටෙලි රැකියෙන් ඔක්තෝබර් 25ට පෙර ගල් අඟුරු ආවේ නැතිනම් දීර්ඝ විදුලි කප්පාදුවක් මහජන උපයෝගිතා කොමිසම කියයි සියත අනාවරණයෙන් පසු උණ වටුනේ කිරි කැටියන් තිදනාට ආදරණීය මිනිසුන්ගේ රැකවරණය දැන් දේශීය පුවත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 225ක වැනි විශාල සංඛ්‍යාවක් රටට බරක් බවට ජනතාවගෙන් බරපතල චෝදනාවක් එල්ලවනවා. ඒ අතරින්ද අමාත්‍ය ධූර රාජ්‍ය අමාත්‍ය ධූර සහ නියෝජ්‍ය අමාත්‍ය ධූර විශාල සංඛ්‍යාවක් පිරිනැමීමම රටේ දැඩි මුදල් නාස්තියකට ප්‍රධාන හේතුවක් වී තිබෙනවා. වෙනසක් බලාපොරොත්තු වූ අපේ රටේ ජනතාවට අද යලිත් සුපුරුදු දේශපාලන දොළපිදේනි දෙස බලා හිඳින්න සිදුව තිබෙනවා. ඒ රනිල් වික්‍රමසිංහේ වත්මන් රජයේද රාජ්‍ය අමාත්‍ය ධුර 37ක් වැනි ඉහළ ප්‍රමාණයක් පිරිනැමීමත් සමගයි. රාජ්‍ය අමාත්‍යවරුන් දිරුම් දීම අද සිදු වුණේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී. අද දින ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඉදිරියේ දිරුම් දුන් රාජ්‍ය අමාත්‍යවරුන් මෙසේ විදේශ රැකියා ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස ජගත් පුෂ්පකුමාර දිරුම් දුන්නා. රංජිත් සේඹලාපිටියේ දිරුම් දුන්නේ මුදල් රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි. මුදල් සඳහා තවත් රාජ්‍ය අමාත්‍යවරයෙකු දිරුම් දුන්න අතර ඒ ශෙහාන් සේමසිංහයි. ප්‍රවාහන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස ලසන්ත අලගියවන්න දිරුම් දුන්න අතර දිලුම් අමුණුගම ආයෝජන ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දිරුම් දෙනු ලැබුවා. කනක හේරත් තාක්ෂණ අමාත්‍යවරයා ලෙසත් ජානක වක්කුමුර පළත් සභා හා පළත් පාලන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් දිරුම් දුන්නා. කෘෂිකර්ම රාජ්‍ය අමාත්‍ය ධුරේ හිමි වුණේ මොහාන් ප්‍රියදර්ශන ද සිල්වාටයි. නාගරික සංවර්ධන හා නිවාස රාජ්‍ය අමාත්‍යවරයා ලෙස තේනුක විධානගමගේ දියුරුම් දුන් අතර ප්‍රවිත බණ්ඩාර තෙන්නකෝන් දියුරුම් දුන්නේ ආරක්ෂක රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි. ක්‍රීඩා හා යෞවන කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා ලෙස රෝහණ දිසානායක දියුරුම් දුන්නා. අද දින දියුරුම් දුන් නාගරික සංවර්ධන හා නිවාස රාජ්‍ය අමාත්‍යවරයා වන්නේ අරුන්දික ප්‍රනාන්දුයි. විජිත බේරුගොඩ පිරිවෙන් අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දියුරුම් දුන්නා. වැවිලි කර්මාන්ත රාජ්‍ය අමාත්‍යවරයා ලෙස ලොහන් රත්වත්තේ දියුරුම් දුන් අතර තාරක බාලසූරිය විදේශ කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් ඉන්දික අනුරුද්ධ විදුලි බල හා බලශක්ති අමාත්‍යවරයා ලෙසත් දියුරුම් දුන්නා. සනත් නිශාන්තට ජල සම්පාදන රාජ්‍ය අමාත්‍ය ධුරේ හිමි වුණා. සිරිපාල ගම්ලට්ට මහා මාර්ග රාජ්‍ය අමාත්‍ය ධුරේ හිමි වූ අතර ජනමාධ්‍ය රාජ්‍ය අමාත්‍යවරයා වන්නේ ශාන්ත බණ්ඩාරයි. අධිකරණ හා බන්ධනාගාර කටයුතු රාජ්‍ය අමාත්‍ය ධුරය අනුරුද්ධ ජයරත්නට හිමි වූ අතර එස් වියලේන්ද්‍රන්ට වෙළඳ රාජ්‍ය අමාත්‍ය ධුරය හිමිව තිබෙනවා. සිසිර ජයකොඩි දේශීය වෛද්‍ය රාජ්‍ය අමාත්‍ය ධුරය හිමි කරගත්තා. පියල් නිශාන්තද සිල්වා දිවිවර රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් ප්‍රසන්න රණවීර කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යවසාය සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් දියුරුම් දුන්නා. වනජීවී සහ වන සම්පත් සංරක්ෂණ රාජ්‍ය අමාත්‍යවරයා ලෙස ඩී.වී. චානක දියුරුම් දුන්නා. ඩී.බී. හේරත් පශු සම්පත් සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් ශෂේන්ද්‍ර රාජපක්ෂ වාරිමාර්ග රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් අද දින දියුරුම් දෙනු ලැබුවා. විශේෂඥ වෛද්‍ය සීතාරම්බේ පොළ සෞඛ්‍ය රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි අද දින ජනාධිපති රනිල් වික්‍රමසිංහ ඉදිරියේ දියුරුම් දුන්නේ. කාදර් කාදර් මස්තාන් ග්‍රාමීය ආර්ථික කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් අශෝක ප්‍රියන්ත ස්වදේශ කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් අරවින්ද් කුමාර් අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් දියුරුම් දුන්නා. ගීතා කුමාරසිංහටද රාජ්‍ය අමාත්‍ය ධුරයක් හිමි වූ අතර ඒ කාන්තා ළමා කටයුතු රාජ්‍ය අමාත්‍ය ධුරයයි. සුවනේසතුරේ චන්ද්‍රකාන්තන් ග්‍රාමීය මාර්ග සංවර්ධන රාජ්‍ය අමාත්‍යවරයයි. ආචාර්ය සුරෙන් රාඝවන් උසස් අධ්‍යාපන රාජ්‍ය අමාත්‍යවරයා ලෙස දියුරුම් දෙද්දී ඩයනා ගමගේ සංචාරක රාජ්‍ය අමාත්‍යවරිය ලෙස දියුරුම් දුන්නා. චාමර සම්පත් දසනායකටද රාජ්‍ය අමාත්‍ය ධුරයක් හිමි වූ අතර ඒ ප්‍රාථමික කර්මාන්ත රාජ්‍ය අමාත්‍ය ධුරයයි.
අනුපපියුම් පස්කුවල්ට රාජ්‍ය අමාත්‍ය ධුරයක් මෙවර හිමි වූ අතර ඔහු සමාජ සෞඛ්‍ය බල ගැන්වීමේ රාජ්‍ය අමාත්‍ය ධුරේ අද දින දියුරුම් දුන්නා රාජ්‍ය අමාත්‍යවරුන් දියුරුම් දීම සම්බන්ධයෙන් දේශපාලන වේදිකාවෙන් ඇසුණු කතා දැන් රාජ්‍ය අමාත්‍යවරයෙකු විදිහට කිසිදු වැටුපක් ලබා ගැනීමකින් තොරව අපි අපේ වගකීම ඉටු කිරීමට තමයි අද අපි තීරණය කළේ මේ තිබෙන ආර්ථික අර්බුදය තුළ ජනතාව මාසික තමන්ගේ වියදමින් ආහාරවලට පස්සේ වැඩිම මුදලක් වියදම් කරන්නේ ප්‍රවාහන අවශ්‍යතාවයන් වෙනුවෙන්. එම නිසා මට පැවරුණු රාජ්‍ය අමාත්‍යාංශයට පොදු ප්‍රවාහන ශක්තිමත් කිරීම සඳහා ඉහළම ප්‍රමුඛතාවය ලබා දීමට අපි කටයුතු කළ යුතුව තිබෙනවා. ආ මම හිතනවා බොහොම සතුටු අමාත්‍යාංශයක්. මම හිතනවා මේ වරදුන් අමාත්‍යාංශෙත් අපිට ඒ වගේම විශාල වැඩ කොටසක් ඊටත් වඩා වැඩ කොටසක් කරන්න පුළුවන් වෙයි කියන එක. මේ රටේ ජනතාවගේ ආර්ථිකය, මේ ව්‍යාපාරිකයන්ගේ ආර්ථිකය ශක්තිමත් කරන්න අපිට පුළුවන් උපරිම කැපවීම දායකත්වය අපි නොපිළියා ඉෂ්ට කරනවා. රැකෙන්න මේ වෙලාවේ මන්ත්‍රී දීමලා, මන්ත්‍රී වරප්‍රසාද් මේ රටේ ජනතාවපත් වෙලා තියෙන අසීරුව තේරුම් ගත්තා. ඒක හොඳ ආදර්ශයක්. තමන්ගේ කටයුතු වගකීම් ඉෂ්ට කරන අතරේ දැන් මම මගේ ආරක්ෂක අංශයේ මහත්තු සමග සාකච්ඡා කළා. දැන් මින් ඉදිරියට කිසිම අවස්ථාවක අපි වාහන දෙකක් පාවිච්චි කරන්න එපා. මට ඔබතුමාලගේ ආරක්ෂාව හරි මගේ පෙන්වීම හරි කරන්න ඕනේ. මම යන වාහනේ තුල පමණයි. මන්ත්‍රීවරයෙක් විදිහට මේ වෙද්දිත් පාර්ලිමේන්තුවේ කටයුතු කරනවා. අමාත්‍යංශය එහෙම නැත්නම් ඇමතිවරයෙක් විදිහට ඇමති වැටු එහෙම නැත්නම් වරප්‍රසාද එහෙම නැත්නම් වෙනත් කුමන හෝ කරුණු කාරණා මත නෙවෙයි මේ තීන්දුව తీරන අපි ගන්න. ඉතින් මේ අවස්ථාවේදී මම හිතන්නේ මේ සියලුම රාජ්‍ය අමාත්‍යවරුන් අදපත් වෙච්ච තමුන්ට තියෙන හැකියාව දක්ෂතාවය මත ලබා දුන් අමාත්‍යංශවල කටයුතු කරගෙන යයි. මම හිතන්නේ මේ අවස්ථාවේදී අපි සියලුම මන්ත්‍රීවරුන් වගේ තමුන්ගේ ඇමති වැටු නොලබා තමුන්ගේ සහයෝගය ලබා දෙමින් වියදම් අඩු කරගෙන කරන්න පුළුවන් තමුන්ගේ සේවය රට වෙනුවෙන් ලබා දෙන්න සූදානම් විශේෂයෙන්ම සමහර කෙනෙකුට හිතෙන්න පුළුවන් මෙවැනි පසුබිමක් තුළ මේ ඇමතිවරු පත් කිරීම හරහා විශාල වැය බරක් දරන්න වෙනවාද කියලා. ඒකට අපි සාධාරණයක් කරන්න ඕනේ. අපි ගරු ජනාධිපත්‍යමත් එක්ක එකඟ වෙලා තියෙනවා, සාකච්ඡා කරලා තිබෙනවා. ඇමති වැටුප් නොලබා මන්ත්‍රී වැටුප ලබාගෙන මේ විදිහටම කටයුතු කරගෙන යන්න. ඒ වගේම රාජ්‍ය ඇමතිවරු හරියට පත්වීමෙන් පසුවත් අපි විශේෂ වරප්‍රසාද කිසිවක් ලබා ගන්නේ නැතුව මන්ත්‍රීවරුන්ට ලබා දෙන මේ පහසුකම් යටතේ පමණක් අපි ආයතනවල නැත්නම් අමාත්‍යංශවල කටයුතු කරන්න අපි ජනාධිපතිතුමාට පොරොන්දුලා තියෙනවා. ඒකේ තුමාට සහ රටට කරන සහයෝගයක්, සබේන සහයෝගයක් හැටියට ඒ කටයුතු අපි ඉදිරියේදී කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. අපි කීප දෙනෙක් නෙමෙයි, අපි සියලු දෙනා කැබිනට් මණ්ඩලයේ පහුගිය කාලේ හැම තීන්දුවක් කරගෙන තිබුණා. ඊයේ දින පැවති විරෝධතාවයක් අතරතුර අතරංගුවටපත් රංගන ශිල්පිනී දමිතා අබේරත්න අද රක්ෂිත බන්දනාගාරගත කෙරුණා. ඒ එළමෙන 14 වන දා දක්වායි. මේ අතර දමිතා අබේරත්න වහා නිදහස් කළ යුතු බවයි විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස අද පාර්ලිමේන්තුවේදීද අවධාරණය කළේ. බත්තර මුල්ල දියත උයනේදී ඊයේ පස්වරුවේ පැවති විරෝධතාවයක් අවසන් කර නැවත යමින් සිටියේදී ජනප්‍රිය රංගන ශිල්පිනී දමිතා අබේරත්න පොලිස් අත්අඩංගුවට පත් වුණා. ඒ පසුගිය ජූලි 9 වනදා ජනාධිපති ලේකම් කාර්යාලයට බලහත්කාරයෙන් ඇතුළු වී එහි දේපළවලට හානි කිරීමේ සිද්ධියකට අදාළවයි. මෙලෙස අත්අඩංගුවට පත් වූ රංගන ශිල්පිනී දමිතා අබේරත්නගේ සුවදුකු විමසීම සඳහා විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස අද උදෑසන කොටුව පොලිසිය වෙත පැමිණියා. මේ අතර දමිතා අබේරත්න වහා නිදහස් කළ යුතු බවයි අද පාර්ලිමේන්තුවේදීද විපක්ෂ නායකවරයා වැඩිදුරටත් අවධාරණය කළේ. මේ රංගන ශිල්පිනියව දඩයන් කිරීම නතර කරන්න කිසිම හේතුවක් නැතුව මොකක් හරි බොරුවක් අටවල තමයි මේක නිර්මාණය කළ දෙන්නේ. මේ ආණ්ඩුවට පෙන්වන්න බෑනේ, මේ කලාකරුවන්, තරුණ තරුණියන්, විශ්වවිද්‍යාල ශිෂ්‍ය පෙන්වන්න බෑනේ. ඇයි මෙහෙම මම කෑකෝ ගහන්න එපා. මේ රාජ්‍ය ප්‍රචණ්ඩත්වය නතර කරන්න. කවදද නැතුව නාමල් රාජපක්ෂ මහත්මයාත් කෑ ගහනවා. මොකද දන්නේ නැහැ. ම්ලේච්ඡත්වය, ප්‍රචණ්ඩත්වය පටන් ගත්තේ ඇරලියෝහ මන්දිරේ. යම් කිසි කෙනෙක් වරද්දක් කළා තියෙනවා නම් පවත්නා නීතියට අනුව එයාට දඩුවම් ලබා දිය යුතුයි. පරීක්ෂණ කිරීම පිළිබඳව අපි කිසි කෙනෙක්ට ගැටලුවක් තියෙන බෑ ගරු විපක්ෂ නායකතුමනි. වරද්දක් කළා තියෙනවා නම් එයාව ආරක්ෂා කරන්න මම දැන් විපක්ෂ නායකතුමාවත් අපුවත් ඉදිරිපත් නොවිය යුතුයි. මගේ ඉදිරිපත් වීම, ඉදිරිපත් නොවීම තීන්දුව කරන්නේ රාජපක්ෂ පවුල නෙවෙයි. හැබැයි ප්‍රචණ්ඩත්වය ගැන උප්පැන්න දෙන්න පුළුවන් හොඳම කණ්ඩායම කවුද කියන එක ජනතාව දන්නවා. මේ නම් වෙන්දා සිද්ධියට සාධාරණයක් වෙන්නේ නැතුව දිගින් දිගට මර්ධනය කිරීම පිළිබඳව අපේ දැඩි අප්‍රසාදය තියෙනවා. විපක්ෂ නායකතුමා පුදුම දුකකින්, පුදුම කනගාටුවකින් දමිතා අබේරත්න මහත්මිය ගැන කතා කරා. එහෙම වෙන්න ඕනි. මොකද එතුමිට ඒ ආදරය තියෙනුනේ මම දන්නවා. ඒක ආශිර්වාද රාජකාරණ මැතිතුමාගෙන් ඉදිරිපත් වුණා. ඔබතුමා කියනවා වගේ එතුමියට මානව හිමිකම් කඩවිරීමක් සිද්ධ වෙලා තියෙනවා නම් එතුමියට පුළුවන් ඒක නීතියට ගෙනියන්න. මේති නම් වෙන්දා විතරක් නෙමෙයි මන්ත්‍රීතුමා. මාර්තු 31 වෙනිදා ඇතිවෙච්ච කරුණු කාරණා පිළිබඳව නීතිය හා සාමය
සාමය ස්ථාපිත කරන්න ජනාධිපතිතුමා ගෙන යන වැඩපිළිවෙලට තියා සාමය කඩ කරපු සියලු දෙනාට ඕනම තරාතිරමක කෙනෙකුට නීති ක්‍රියාත්මක කරන්න නීතිය හා සාමය ක්‍රියාත්මක කරන්න උත්සාහ කරනකොට ඒක රාජ්‍ය ත්‍රස්තවාදයක් වෙන්නේ කොහොමද I target her people got onto the streets because we have failed the government has failed so they have to blame somebody they are blaming us at least have the courage to accept that we made massive mistakes and bankrupted this country and don't arrest people who are accusing us of doing that if we are not responsible who is responsible me tuma kiyana e tumiyat ekka hitiya kiyala man dannae eka gana eka apita adala deyak ne me garu katha na eka tumani eka paudgalika karana ma mithara katha karanne අරගලයේ ක්‍රියාකාරණීක ලෙස කටයුතු කළ අත්අඩංගුවටපත් දමිතා අබේරත්න අද පස්වරුවේ කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කෙරුණා. රට වෙනුවෙන් අරගල කරේ මිනිසුන් වෙනුවෙන් අරගල කරේ අපේ අරගලයේ දිනනවාමයි. එහිදී ඇය එළමෙන 14 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාර ගත කිරීමටයි කොටුව මහේස්ත්‍රාත්වරයා නියෝග කළේ. අවංකකම දිනනවා සත්‍ය දිනනවා එච්චරයි. අරගලයේ දිනනවා. මෙතර සිරගත කර සිටින අන්තරේ කැඳුම් කරු වසන්ත මුදලිගේ ඇතුළු සියලු වරගල කරුවන් වහා නිදහස් කරන ලෙස ඉල්ලා අද උද්ඝෝෂණයක් පැවැත්ුණා. ඒ කොළඹ කොටුව ප්‍රදේශයේදී එය සංවිධානය කර තිබුණේ අන්තර් විශ්වවිද්‍යාල භික්ෂු බල මණ්ඩලය විසින්. අත්අඩංගුවට ගත්ත සහෝදරවරු නිදහස් කර ගන්නා තෙක් එතරින් එහාට ගිහිල්ලා මේ අරගලේ පොදු ක්‍රියාකාරී පැලැස්ම මේ මහ පොළොවේ යථාර්ථයක් වෙනතුරු අන්තර් විශ්වවිද්‍යාලීය භික්ෂු බල මණ්ඩලයේ විදියටත් අන්තර් විශ්වවිද්‍යාලීය ශිෂ්‍ය බල මණ්ඩලයේ විදියටත් මේ රටේ සියලු ජනතාව පෙළගස්වමින් මේ සටන නිවරදිව ජයග්‍රහණයෙන් කෙළවර කරන්න අපි අඛණ්ඩව මැදිහත් වෙනවා සමාජ ආරක්ෂණ දායකත්ව බදු පනත් කෙටුම් පත සංශෝධන සහිතව අද පාර්ලිමේන්තුවේදී සම්මත වුණා. පනත වෙනුවෙන් ජාතික ජනබලවේගයේ පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක ඡන්දයක් ඉල්ලා සිටියා. ඒදී පැවති ඡන්ද විපසීමේදී පනතට පක්ෂව ඡන්ද 91ක් සහ පනතට විපක්ෂව ඡන්ද 10ක් හිමි වුණා. ඡන්ද විමසීම සිදුවන අවස්ථාවේ විපක්ෂය නියෝජනය කරන මන්ත්‍රීවරුන් බහුතරයක් සභාගර්භය තුළ රැඳී සිටියේ නැහැ. මේ අතර ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග ලක් රජයේ ඒකඟතාවයන් සභාගත කරන ලෙසට විපක්ෂයේ මන්ත්‍රීවරුන් ඉල්ලා සිටියා. පාර්ලිමේන්තුවට මේ රටේ ජනතාවට හංගලා මේ රටේ ජනතාව ගැන තීන්දුව ගන්නවා කියන්නේ කුමක්? එහෙනම් අනිවාර්යයෙන් තිබෙන්නේ ආර්ථිකයටත් ජන ජීවිතයටත් අතිශය හානිකර කරුණු ඇතුළත් වී සිටි. හිතකර කරුණු තිබෙනවා නම් ගිවිසුමක් හංගන්න ඕනේ. ජාත්‍යන්තර මුල්‍ය අරමුදලේ කාර්ය මණ්ඩලය සහ රාජ්‍ය නිලධාරීන් අතර ගිවිසුමක් අත්සන් කර නැත. ඒව අනුමත කළාට පස්සේ ප්‍රසිද්ධියටපත් කරන්න පුළුවන් පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන ඒ සඳහා තව කාලයක් ගත වේවි. දැන්ට තියෙන එකඟතාවයක් විතරයි ගිවිසුමකට අත්සන් කිරීමක් සිදු වෙලා නැහැ. මේ දත්තයන් දැන ගැනීමට මේ පාර්ලිමේන්තුවට ජනතාවට අයිතියක් තියෙනවා මේක සභාගත කරන්න හංගන්න දෙයක් නැහැ දැනටමත් මේ එකඟතාවයන්ට අනුව ආණ්ඩු කටයුතු කරමින් තිබෙනවා ඔබතුමා නියෝගයක් ලබා දෙන්න මේ පාර්ලිමේන්තුව ලබා දෙන්න කියලා ජනාධිපතිතුමා එවකට විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් හැටියට එතුමාගේ යෝජනාවක් අනුව තමයි ආටිකල් 4 වාර්තාව මේ අපි දැනගන්නට මේ සභාවට ඉදිරිපත් කළේ එතුමා ජනාධිපතිවරයා වුණයි කියලා ඒක වෙනස් වෙන්න බැහැනේ කරුණාකරලා මේක ටේබල් කරන්න මේ රට බංකොලොත් වෙලා තියෙද්දි ගිවිසුමක් අත්සන් කරපුවාම ඒ ගිවිසුම් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන්න නැත්නම් ඒක ව්‍යවස්ථාව උල්ලංඝනය කිරීමක් ජනතාව ලක්ෂ ගණන් පාට වැහැලා ජනාධිපතිට ගෙදර යන්න වෙලා අගමැතිට ගෙදර යන්න වෙලා කිව්වේ කැබිනට් මණ්ඩලය මේ වගේ විනාශකාරී අවස්ථාවක කැබිනට් මණ්ඩලය ඇමති මණ්ඩලය පත් ගන්න එපා කියලා දැන් ගන්න 37 දෙනෙක් ඇමති මණ්ඩලය පත් කරලා මේ රට කොච්චර බරක්ද රටේ ජනතාවට ජීවත් වෙන්න බැරුව ඉන්නවා එකඟතාවය ගිවිසුමක් බවට පරිවර්තනය වුණ හැම පස්සේ තමයි අවසාන වශයෙන් පාර්ෂයන් බැඳෙන්නේ එවැනි බැඳෙන ගිවිසුමක් තමයි ඉදිරිපත් වෙන්නේ ඔබතුමා ගිවිසුමයි එකඟතාවයයි මේ වචන හරඹයක නිරත වෙන්න එපා ඔය එක එක්කෙනා දින කොළ කෑලි මෙතන ඇවිල්ලා කියවන්න එපා මම කවුරුත් එවන කොළ කෑලි කියවන්නේ නැහැ මට හැකියාවක් තියෙනවා ක්ෂුද්‍ර ආර්ථිකයයි සාර්වාර්ථිකයයි පිළිබඳ වෙනස තේරුම් ගන්න අධිකරණයේ හිටපු නිසා මම දන්නවා එකඟතාවයත් ගිවිසුමත් අතර වෙනස දැන්තර මුල්‍ය අරමුදලයි සමග ඇති වූ එකඟතාවයේ ගැඩ අපි පාර්ලිමේන්තුවේ විවාදයක් ඉල්ලන බලාපොරොත්තු වෙනවා ඉදිරි කාලෙදී තාම අපේ සමාජයේ බහුතරයක් හිතන්නේ ආණ්ඩුව තියෙන්නේ රජය තියෙන්නේ ළමයි බලා ගන්න නැණි කෙනෙක් වගේ තමයි කියලා. Government is not a nanny. ලියන 22ක් රටේ ඉන්නවා බදු ගෙවන්න ලියාපදිංචි වෙලා තියෙන ලක්ෂ 4යි. අපේ රටේ 100%ක්වත් ඍජු බදු ගෙවන්නේ නැහැ. මේක අච්චාරු බද්දක්. එදත් අච්චාරු බද්දක් අදත් අච්චාරු බද්දක්. ඕගොල්ලන්ට කියන්න ඕන නම් වැට් එක 122යි කියලා වැට් එක 122ක් දාන්න. අය හංගල ගහන්න අවශ්‍යතාවයක් නැහැ. සමාජ ආරක්ෂණ බද්ද ගහනවා පාර්ලිමේන්තුවේ. දුප්පත් මිනිහට 105 මාරක් හෝ 6ක් හෝ 7ක් හෝ වදිනවා වැට් එකට අමතරව. අද
අද රාජ්‍ය අමාත්‍යවරු 37 දෙනෙක් පත් කරන එක සදාචාර විරෝධී නැද්ද? ගරු මන්ත්‍රීතුමා ඔබතුමාට කියන්න ඕනේ මේ රාජ්‍ය අමාත්‍යවරු කිසිවෙකුට රාජ්‍ය අමාත්‍ය වරප්‍රසාද ලැබෙන්නේ නැහැ. മന്ത്രി වැටුපට මේ සියලු දෙනා වැඩ කළ යුතුයි. අපේ රටේ ජනගහනය මිලියන 22යි, පවුල් ලක්ෂ 68යි, බදු ගෙවන්නේ 30000යි. වැඩිම වීමෝල් කරන වීමෝල් හිමියා අවුරුදු 5යි 7.5ක් ආදායම් බදු ගෙවලා නැහැ. මේ කැසිනෝ බලපත්‍ර ලාභය ලබන ලාභය බිලියන ගණන්. එක්කෙනෙක්වත් ආදායම් බදු ගෙවන්නේ නැහැ. ඊළඟට මේ රටේ තියෙනවා ඇඟලුම් කර්මාන්තය අපනයන කරුවෝ. මිලියන 149ක් ඇමරිකාවට වැඩිම අපනයනය කරන කරුවා වෙනත් පුද්ගලයෝ හරහා කරනවා. US මිලියන 600කට වැඩි අපි තේ අපනයනය කරනවා. සමාගම ආදායම් බදු වර්ධ දෙපාර්තමේන්තුව 2021 පෙන්නලා තියෙන්නේ රුපියල් බිලියන 29. ඒකනේ US මිලියන 145යි. US මිලියන 300ක් අපනයන පෙන්නන්නේ නැහැ. අපේ රටේ තියෙනවා ප්‍රධාන පෙළේ සුපර් මාකට්. 20යි 20 අවුරුද්ද 7.5ක් ආදායම් බදු ගෙවලා නැහැ. ලංකාවේ ප්‍රධාන පෙළේ නිමියඳුම් කරන ප්‍රධාන කිසිවෙක් 7.5ක් ආදායම් බදු ගෙවන්නේ නැහැ. වැඩිම කොළඹ අපාර්ට්මන්ට් සදන සමාගම 7.5ක් ආදායම් බදු දෙපාර්තමේන්තුවට ගෙවලා නැහැ. අදුටික නියාමනය කරගත්තොතින් අපට බිලියන 3000ක් වාර්ෂිකව ආදායම් බදු දෙපාර්තමේන්තුවේ පමණක් ගන්න පුළුවන්. මම පෞද්ගලික යෝජනාවක් හැටියට ගේනවා. අපි පාර්ලිමේන්තුවේ 225ටම ආදායම් බදු ලිපිගනු 225ක් හදන්න. අපේ වැටුපෙනුත් බද්දක් අය වෙනවා. ආදායම් බදු ගෙවනාත් මේකේ ඉන්නවා. මේ අරගලයට පිළිසිද්ධ වෙන්න දැන් ඇස්සරිලා තියෙනවා. මහින්දානන්ද ඇමතිතුමා කිව්වා මේ අරගලය නිසා තමයි ඔක්කොම වෙලා තියෙන්නේ කියලා. හැබැයි අරගලයට ගහපු සනත් නිශාන්ත අද රාජ්‍ය අමාත්‍ය විදියට දිවුරුම් දෙනවා. අසූචි පෝරණවට වග කියන්න ඕන චෝදනා ලැබපු සසේන්ද්‍ර රාජපක්ෂ අද ඇමති කෙනෙක් විදියට දිවුරුම් දෙනවා. මේ පාර්ලිමේන්තුවට මිනිස්කුඩු ගහපු එක්කෙනා ඇමති කෙනෙක් විදියට අද දිවුරුම් දෙනවා. ගංජා ප්‍රමෝට් කරන්න ඕන කියපු එක්කෙනා අද ඇමති කෙනෙක් විදියට දිවුරුම් දෙනවා. දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ 14 දෙනා ඉන්නේ. අද 6 දෙනෙක් රාජ්‍ය අමාත්‍ය විදියට දිවුරුම් දීලා තියෙනවා. දෙන්නේ කැබිනට් ඇමති විදියට දිවුරුම් දීලා තියෙනවා. තව එක්කෙනෙක් කැබිනට් එකක් ගන්න බලන් ඉන්නවලු. ඇමති ධූර ගත්තු ගට්ටිය වැටුප් ගන්නෑ වරප්‍රසාද ගන්නෑලු. හැබැයි වාහන තුන ගන්නවා. නිල නිවාස ගන්නවා. කාර්ය මණ්ඩලය ගන්නවා. වැටුප් කියන කීයද? රුපියල් 54000යි. മന്ത്രി වැටුප ගන්නවා. ඇමති කමට හම්බෙන 15000 විතරයි ගන්න නැත්තේ. මේ NBT එක 2.5 කරලා වෙන නමක් දාලා තියෙනවා. සමාජ ආරක්ෂණ දායකත්ව බද්ද. වචන බැලුවම හරි ලස්සනයි. මේක හරියට සීනි තවරලා වහකවනවා වගේ වැඩක්. මේ ලැබෙන බදු ආදායම සමාජ ආරක්ෂණය සඳහා යොදවනවා කියලා කිසි තැනක පණ දෙන්නේ නැහැ. ජාතිය ගොඩනැගීමේ බද්ද. NBT එක ගහපු වෙලාවේ ඔය කතාවම කිව්වා. ගොඩනගපු ජාතිය තමයි අපි මේ දකින්නේ මහා බරපතල නායකන්දක් අපි මත පැටවිලා. මේ පිරිවැටුම් බද්ද හරහා කරලා තියෙන්නේ ඍජු බදු වෙනුවට ඒ වක්‍ර බද්ද වැඩි දියුණු කිරීම පමණයි. ජාතිපතිතුමා යෝජනා කළා ක්‍රම සාවිධි එහෙම නැත්නම් වේස්ට් ඇන් මීන්ස් කමිටියක් පත් කරන්න කියලා. කමිටිය වහාම ස්ථාපිත කරන්න දමිත අබේරත්නට වෙනත් ආකාරයක උද්ඝෝෂකීන්ට එන දඬුවම මේ සල්ලි අච්චු ගහලා රටේ මේ අර්බුදය ඇති කරපු නිර්මාණය කරපු නිලධාරීන්ට හා දේශපාලකින්ට නැද්ද කියන ගැටලුව අපි ඉදිරියේ තියෙනවා. උන්ට අනිවාර්යයෙන්ම නීතිය ක්‍රියාත්මක කිය යුතුයි. මොනිටරි ලෝ ඇක්ට් එක අනුව අනිවාර්යයෙන්ම උන්ට එරෙහිව ක්‍රියාමාර්ග ගත යුතුයි. සමාජ ආරක්ෂණ බදු එකතු වෙන ප්‍රමාණය රජයේ බලාපොරොත්තු වෙනවා ඒ හරහා බිලියන 35ක මුදලක් උපය ගන්න. මේ රටේ ජනතාවට හානිදායක අනපනත් ගේන්න අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. නමුත් සමහර අවස්ථාවන් වලදී අපිට සිදු වෙනවා පිටිකාලීන පියවරයන් හැටියට ආර්ථිකය නැවත නගා සිටවන්න අවශ්‍ය අඩිතාලම යොදන්න. සමාජ ආරක්ෂණ බදු පනත් කෙටුම්පත ඡන්දය දීමට හැකි. පනතට පක්ෂව ඡන්ද 91යි පනතට විරුද්ධව ඡන්ද 10යි. දෙවනවර කියවීම සම්මතයි. සමාජ ආරක්ෂණ දායකත්ව බදු පනත් කෙටුම්පත තුන්වෙනිවර කියවා සංශෝධන සහිතව සම්මත කරන ලද බව දන්වනු කැමැත්තෙමි. මෙවන් විට සියලු වාර්තා බිඳ දමමින් සියලු රැටින් බොරු කරමින් ලංකාවේ වැඩිම පිරිසක් නරඹන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් රටවැසියා යටත් වැසියෙකු වූ කල ඒ රට නිදහස් කර ගැනීම හිතන තරම් පහසු නෑ. ඒ බව ඊසොප්ගේ අපූරු උපමා කතාවකින්ම ආරම්භ කරන්නම්. වෘකයෙකු හිටියා. කෑම හොයාගෙන යනවා. මේ වෘකයාට කෑම හිඟයි. මේ යන ගමනේදී බල්ලෙකුව මුණ ගැහෙනවා. බල්ලා හරි සතුටින් හිටියේ. වෘකයා බල්ලට කිව්වා මට කන්නවත් නැහැ මම කුසගින්නේ ඉන්නේ කියලා. බල්ලා කිව්වා එන්න අපේ ගෙදරට මගේ ස්වාමියාට කියලා ඔබට කන්න දෙන්නම් කියලා. වෘකයාත් හරි කැමැත්තෙන් දැන් ඔන්න බල්ලා පසුපස යනවා. මේ යන ගමනේදී වෘකයා දකිනවා බල්ලගේ බෙල්ල වටේම කැපුණු තුවාල පාරක්. මේ මොකද කියලා අහනවා. බල්ලා කියනවා ආ ඒකද ඒක මේ පොඩි වැඩක්
ඒක එහෙම ගණන් ගන්න තරම් දෙයක් නෙමෙයි මේ ඒක එච්චර ගණන් ගන්න එපා එතකොට වෘකයා ආපහු හනෝ නෑ කොහොමද මෙච්චර ලොකු වලල්ලක් වගේ රවුමක් බෙල්ලේ තුවාලයක්නේ ආ මෙහෙමයි මම වස නිසා මගේ හාම් පුතා දවල්ට මාව දම්බැලකින් බඳිනවා රෑට ලිහලා දානවා කියලා කිව්වා ඒක ඇහුණා විතරයි වෘකයා පස්සට හැරිලා දුවන්න පටන් ගත්තා බල්ලා අහනවා ඇයි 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 මේ දුවන්නේ කියලා වෘකයා කිව්වා බඩගින් ඉන්නේ මලත් මාව දම්බැලකින් බැඳලා තියෙනවට මම කැමති නෑ මට නිදහස වටිනවා කියලා හත්ති දාගෙන වෘකයා ආපස්සට හැරලා දෙව්වා දැන් ඇත්තටම අපට අවශ්‍ය වන්නේ බෙල්ලේ දම්වැල දාගෙන උන් කැමති වෙලාවට ලිහලා දාන ජීවිතයක් නෙමෙයි අපට අවශ්‍ය වන්නේ දේශපාලනඥින්ගේ බොරු ප්‍රලාප කියන දම්බැලෙන් ගැට ගහපු ජීවිතයක් නෙවෙයි නිදහස් අදහස් සිතුවිලි තර්ක සහිත සමාජයකුයි අප මේ උත්සාහ කරන්නේ දේශපාලන පක්ෂ නම් දම්බැලෙන් දේශපාලනඥින්ගේ අතේ පැලවෙන පල් බොරු කියන දම්බැලෙන් අපේ රටේ ජනතාව නිදහස් කරගැනීමේ අරගලය ආරම්භ කරන්නටයි දැන් ඔබ දන්නවා අපේ රටේ ප්‍රධානතම ආහාරය බත්නේ රටට බත සපයන්නේ ගොවියා මඩ හොදාගෙන රජවුණු ගොවියෙකුගේ නම නම් ඉතින් අද වෙනකන් අහලා නැහැ එහෙම කෙනෙක් හිටියොත් අපට කියන්න කොහොඳේ හැබැයි මහමෝල් අයිතිකාරින් නම් ඉන්නව නේද රජ වෙලා ගොවියා මඩ නානවා මහමෝල් හිමියන් සැප ගන්නවා දැන් බලන්න මේ පාර වීටික මිලදී ගන්න වී අලවි මණ්ඩලයේ රුපියල් බිලියනේ බැගින් රාජ්‍ය බැංකු දෙකකින් ඉල්ලලා. නමුත් තාම ලැබිලා නැහැ. දෙන පාටකුත් නැහැ. වී මෙට්‍රික් ටොන් 30,000ක් මිලදී ගන්න තමයි මේ සැලසුම. තාම අරන් තියෙන්නේ වී මෙට්‍රික් ටොන් 7,000ක් විතරයි. ඒකටත් තව රුපියල් මිලියන 200ක් ගෙවන්න තියෙනවා. කාටද ගෙවන්න තියෙන්නේ? ගොවියන්ට. දැන් ආණ්ඩුවට මේ යන විදිහට වී මිලදී ගන්න බැරි වෙනවා. මහා ලොකුවට සහතික මිලක් දැම්මට අන්තිමට ආයේ ගොවියන්ට සිද්ධ වෙනවා මහමෝල් හිමියන් ළඟ දන ගහන්න. ඒ කියන්නේ මහමෝල් හිමියන් තමයි අන්තිමට වී මිල තීරණය කරන්නේ. මේක තමයි දිගටම සිද්ධ වුනේ මොකද මහමෝල් හිමියන් තමයි අන්තිමට ඡන්දවලට ඔය කොයි කාට කාටත් වියදම් කරන්නේ මේ තමයි මහමෝල් හිමියන් ළඟ අපි දන ගහන්නේ නැ අපි මෝල් හිමියන්ව දන ගස්නවා කියලා ඔය නිතර නිතර ඇමෙතිලා ගාපු කයියේ යථාර්ථය ඔය හැමෝම එයාලා ළඟ දන ගහනවා අන්තිමට ගොවියා හතර ගාතෙන් වැටෙනවා සහල් මිල පාලනය යලි මහමෝල් හිමියන් අතට යනවා කියන එක ආයි අමුතුවෙන් කියන දෙයක් නැහැ හාල් ගන්න වෙන්නේ ඉස්සරහට ඒගොල්ලෝ කියන ගානට ඒ වගේමයි දැන් චීන පොහොර නැව අරන් බලන්න දැන් අලුත්ම ඔය විගණන වාර්තාව කියන කතාව ඇහුවාම අම්මපා මේ මොන හොරු ටිකක්ද කියලා හිතෙනවා. එහෙම හිතෙන්නේ මට විතරද? ඔන්න අහන්නකෝ මේ කතාව. ඇත්තටම බලන්න චීන පෝර නැවේ සාම්පල් පරීක්ෂා කරන්නවත් නැතිව තමයි ගේන්න අවසර දීලා තියෙන්නේ. ඇත්තටම චීන නැවේ ගමන් මාර්ගයේ ඉඳලා පොහොර පටවපු තැනට එනකම්ම වංචාව. ඒ බව විගණන වාර්තාවේ තියෙනවා. ඇත්තටම ඔය පසුගිය කන්නවලට කාබනික පොහොර මෙට්‍රික් ටොන් 96,000ක් විතර අවශ්‍යයි කියලා ගණන් හැදුවානේ. එහෙම ගණන් හදලා තමයි ඔය කාබනික පොහොර ගේන්න තීන්දුව తీරන ගත්තේ. ඔය නටපු පොහොර නාඩගම නිසා අඩුම ගානේ රුපියල් බිලියන 1380කට වැඩියෙන් රජයට නෙමෙයි වැරදුනා රටට පාඩු වෙලා තියෙනවා. බලන්නකෝ වීටික මිලදී ගන්න අවශ්‍ය වෙන්නේ රුපියල් බිලියන 2යි. බැංකුවේ ඒ බිලියන දෙක දෙන්නෙත් නැහැ. නමුත් පොහොර ගනුදෙනු වලට රුපියල් බිලියන 1380ක් විතර නියමෙටම සෙල්ලම් දාලා ගෙවලා තියෙනවා නේද? මොන හොරු ටිකක්ද මේ? ඇත්තටම මේ හිටපු ජනාධිපතිගේ අඥාන අනුවන හතර බීරි තීන්දුව නිසානේ මේක වුනේ. සමස්ත ආහාර සුරක්ෂිතතාවම අද බිඳ වැටිලා නේද? ඒ පාඩුව බිඳ වැටුණු ගොවි ජීවිත, කෑම නැතුව, ආහාර නැතුව, මන්ද පෝෂණයෙන් පෙළෙන දරුවන්ගේ
ජීවිත මේවා ගණනය කරනවා තියා හිතා ගන්නවත් බැහැ කියලා මේ විගණන වාර්තාව කියනවා. ඒවත් ගණනය කරොත් පාඩුව කොහෙ නතර වෙයිද දන්නේ නැහැ. රුපියල් බිලියන 1380ක් ගංගේ මුහුදේ දානකොට වැරදුනා. ඒකත් වැරදුනා. අද ගංගේ මුහුදේ නෙමෙයි එක එක්කෙනාගේ පොකට්ටු වලට යන්න ඇති අනිවාර්යෙන්ම. එහෙම වෙනකොට රුපියල් බිලියන 2ක් හොයාගන්න බෑ. වී ටික මිලදී ගන්න නේද? මොන රටක්ද මේක? ඒකයි මේ නිරන්තරයෙන් අප මතක් කරන්නේ මේ අපව ගෙට ගහලා තියෙන දම්බැල ලිහන්නම ඕනේ. දැන් බලන්නකෝ වී ටික ගන්න රුපියල් බිලියන 2ක් නැති රටේ අද රාජ්‍ය ඇමතිවරුන් 37ක් දිවුරුන් දුන්නා. සමහර නම්ගම් බැලුවාම මාර විද්‍යාත්මකයි. කොච්චර විද්‍යාත්මකද කියනවා නම් විද්‍යාවේ පියා, දර්ශනවාදී පියා, ගුරුත්වාකර්ෂණයේ පියා එකී නොකී මෙකී ආදී මේ විද්‍යාඥයින් පවා මං හිතන්නේ හිටියානම් හොල්මන් වෙලාම යනවා. ඇත්තටම මේ අපේ රටේ මැති ඇමතිලා පත් කරන විද්‍යාත්මක ක්‍රමයක් මාරයි නේද? දැන් ඇත්තටම මේ රට ගොඩ ගන්න බැරිව හිටියේ මෙන්න මේ රාජ්‍ය ඇමතිවරු 37යි ඔය අලුතෙන් දිවුරුන් දෙන්න සූදානම් වෙන ඇමතිවරු 40යි නැති නිසායි. හොඳට මතක තියාගන්න. ඔය අද පත් කරපු 37යි එන්න ඉන්න 40යි එකතු වුණාම මේ රට ගොඩ ගන්න පුළුවන්. ගොඩ ගන්න බැරුව මේ තරම් කල් ගියෙම ඔන්න ඔය විද්‍යාත්මක පත් කිරීම ටික පමා වුණු හින්දා. එහෙම නේද? ඔව් එහෙම තමයි. බලන්නකෝ මේ රාජ්‍ය ඇමතිවරුන් ටික 20:48 දී ඔය රනිල් වික්‍රමසිංහ ජනාධිපතිගේ සංවර්ධිත රාජ්‍ය සිහිනේ අනිවාර්යෙන් සැබෑ කරනවා. නොකරොත් මෙන්න කැට. හෙට ඉඳලා කරන කැපකිරීම ටික බලන්නකෝ හොඳේ. ඒ අය ඔය සුපිරි වාහන ඉන්ධන විතරක් නෙමේ ලේ කම්බලා දැසි දැස්සෝ සියලු දීමනා අත්හරිනවා. මොනවද ඔට්ටු? ඔව් සහතික ඇත්ත. ඊට පස්සේ ගෙදරින් කිහිල් කොලේක මොනවා හෝ එළවලුවක් එක්ක බතක් කොටාගෙන ඇවිල්ලා පොදු මගී ප්‍රවාහනේ එහෙමත් නැත්තම් ඔය කාගේ හරි මෝටර් සයිකලයක නැගලා හත්ති මුණින් දාගෙන පාර්ලිමේන්තු එයි. බලන්නකෝ මේ රාජ්‍ය මැති ඇමතිකම් ගත්තෙම මේ රටට ඔබට මට ඇති ආදරේ නිසාමයි. ඇත්තම කිව්වොත් අපත් ඔයාලට පණ වගේ ආදරේ. ඒ ආදරේ නිසාම මතක් කරන්නේ අනේ හුඟාක්ම සැප අතහරින්න එපා. මොකද එහෙම වුණාම ඇඟ කෘෂ වුණොත් එහෙම මන්ද පෝෂණේ හැදෙන්න පුළුවන්. ඔව් එච්චරම දුක් විඳින්න එපා. ඔය ශරීර කූඩු වලට එහෙමම දුක දෙන්න එපා. අනික ඉතින් කොහොමත් හුඟක් අයගේ බඩ ලොකු නිසා අපේ පාර්ලිමේන්තුවටත් අන්තිමට මේ මන්ද පෝෂණේ කියලා ජාත්‍යන්තරේ දැනගත්තොත් එහෙම වස ලැජ්ජාවේ බෑනේ නේද? ආධාර අරගෙන ඇවිල්ලා දියවන්නව ළඟ හිටන් ඉන්න පුළුවන්. ඒ නිසා මැති ඇමතිකම් ගත්තට අපි වෙනුවෙන් කැන්ටි මේ ආහාර වේල නම් එහෙම අතහරිනවා නෙවෙයි හොඳේ කියලා අද ටෙලිවැකිය අවසන් කරනවා. අනුග්‍රහය නැනවත් වනිතාව සිය පවුල ගොඩනගන්නේය. ඔබේ දේශීය මහා විදේශ රැකියා කාර්යාලය කුරුණෑගල ග්‍රීන්වේ. ඔක්තෝබර් 25 වනදාට පෙර ගල්ලඟුරු සපයා ගැනීමට හැකියුනේ නැත්නම් මෙගාවොට් 900ක් පද්ධතියෙන් අහිමි වන බව මහජන උපයෝගිතා කොමිසමේ සභාපති ජනක රත්නායක පවසනවා. මෙරට ගල්ලඟුරු ටෙන්ඩරය සම්බන්ධයෙන් ආන්දෝලනාත්මක තත්ත්වයක් ඇති වූයේ එහි සිදුවී ඇති බව කියන වංචාවක් හේතුවෙන්. මෙම ගල්ලඟුරු ටෙන්ඩරය අඩු ලන්සුවකට පසුගිය අගෝස්තු මස 25 වනදා ලබා දුන් බවයි කංචන විජේසේකර අමාත්‍යවරයා ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් පැවසුවේ. එම ටෙන්ඩරය නිකුත් කිරීම නිසි ප්‍රසම්පාදන ක්‍රියාවලියක් ඔස්සේ සිදු කළ බවද ඔහු වැඩිදුරටත් සඳහන් කළා. කෙසේ වෙතත් විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මෙම ගල්ලඟුරු ටෙන්ඩරය පිළිබඳව පාර්ලිමේන්තුවේදී අදහස් දක්වමින් පැවසුවේ මෙහි වංචාවක් සිදු වී ඇති බවයි. ඒ අනුව නිසි ප්‍රසම්පාදන ක්‍රියාවලියක් යටතේ ප්‍රධානය කළ මෙම ටෙන්ඩරය සම්බන්ධයෙන් එල්ලවන චෝදනා පිළිබඳව නිසි විමර්ශනයක් සිදු කරන ලෙස කංචන විජේසේකර අමාත්‍යවරයා මුදල් පිළිබඳ කාරක සභාවේ සභාපති ආචාර්ය හර්ෂද සිල්වාගෙන් ඉල්ලීමක් කර තිබෙනවා. ඒ සැපයුම් කරුවන්ට මේකට ඇනෝම් කිරීම සඳහා ආරාධනා කරනවා ජූලි මාසේ 21 වෙනිදා. ඊළඟට අගෝස්තු මාසේ 10 වෙනිදා තමයි මේ ටෙන්ඩර් එක වහන්නේ. එහෙම නැත්නම් ක්ලෝසිං ඩේට් එක තියෙන්නේ. ඊට අමතරව මේක යනාතරතුරේ තවත් සමාගම් පහක් ඉදිරිපත් කරනවා ටෙන්ඩර් එකට ඉදිරිපත් වෙන්නේ නැතුව අපි කියන අන්සොලිසිටඩ් ප්‍රොපෝසල්ස්. ලියාපදිංචි සැපයුම් කරුවෝ නෙවෙයි. මෙන්න මෙහෙම අපිට දෙන්න පුළුවන්. මෙන්න මේ ගන්න අපිට කරන්න පුළුවන් කියලා තවත් සමාගම් පහක් ඉදිරිපත් වෙනවා. ටෙන්ඩර් එක වැහුවට පස්සේ අගෝස්තු මාසේ 12 වෙනිදා අර CMEC කියන සමාගමම නැවත වතාවක් අන්සොලිසිටඩ් ප්‍රොපෝසල්ස් එක ඉදිරිපත් කියලා කියනවා. නෑ අපිට දැන් 528 නෙවෙයි දැන් අපිට 290ට 285ට දෙන්න පුළුවන් කියලා.
අර සැපයුම් කරුවා ටෙන්ඩර් එකේ දාපු ගාන බලලා දවස් දෙකකට පස්සේ කියනවා 580ට දෙනවයි කියපු එක කියලා දැන් කියනවා 280ට 285ට දෙන්නම් කියලා. රුපියල් ඩොලර් 250ක් අඩු වෙලා. එතන මට දැන් හිතර දෙය තමයි ගල්ලංගුරු තොගයක් අරගෙන තිබුණා. ඒ තොගේ අපේ ඇඟේ ගහන්න හැදුවා ඩොලර් 528ට. හැබැයි ටෙන්ඩර් එකේ ආවා ඊට වැඩිය අඩු ලංසුවක්. ඒ අඩු ලංසුව ආවට පස්සේ අර ලබා ගන්න හිටපු අයිතු ලාභේ ටිකක් අඩු කරලා ඉවරලා ටිකක් මේ 150කින් අඩු කරලා ඉවරලා කියනවා 200 අනුපහට අපි දැන් දෙන්නම් කියලා. දැන් මේ මාෆියාව වැඩ කරන විදිය. දැන් මා හර්ෂ සිල්ල මන්ත්‍රීතුමාගෙන් ඒකයි ඉල්ලුවේ. මේක කඩිනමින් ගෙවල්ලා මුදල් කාරක සභාවේ පරීක්ෂා කරන්න. මොකද පරීක්ෂණ ඉක්මන් කරන තරම හොඳයි. බලා ගන්න පුළුවන් මේ නඩු දානෙව පිටිපස්සේ මේ අසත්‍ය ප්‍රචාර ගෙනියන පිටිපස්සේ ඔවුන්ගේ පිටිපස්සින සමාගම් මොනවද කියන එක. මේ අතර අද මාධ්‍ය හමුවක් කැඳව මින් මහජන උපයෝගිතා කොමිසමේ සභාපතිවරයා පවසන්නේ ඔක්තෝබර් 25 වනදාට පෙර මෙම ගල්ලංගුරු තොග සපයාගත නොහැකි වූහොත් මෙගාවොට් 900ක විදුලි ධාරිතාවයක් පද්ධතිය නැහිමි වීමේ දැඩි අවදානමක් පවතින බවයි. අපි දන්නවා දැන් අපිට තියෙන ගල්ලංගුරු සංචිතය ඇති වෙන්නේ ඔක්තෝබර් මාස 25 වෙනකන් විතරයි. අපිට ගල්ලංගුරු ඔක්තෝබර් 25ට කලින් ගෙන්න ගන්න බැරි වුණොත් එහෙම මේ ගල්ලංගුරු බලාගාර තුනම වහන්න වෙනවා. මෙතන තියෙන මෙගාවොට් 900ක තාන් තුනම අනිවාර්යෙන් නැවැත්විය යුතු වෙනවා. දැන් මේ ටෙන්ඩර් එක ගන්නව හරිද වැරදිද කියන එක නේ මගේ ප්‍රශ්නේ තියෙන්නේ. අපි අපිට ගල්ලංගුරු අනිවාර්යයෙන්ම ලබා ගත යුතු වෙනවා. මෙගාවොට් 900ක් නැතිව අපිට නැවතත් දීර්ඝ කාලීන විදුලි කප්පල් සඳහා යෑමේ ඒ ඩේන්ජර් එකේ හැකියාව ඒ විය හැකියාව තියෙනවා. මේ රටේ ජනතාව මොනතරම් ආර්ථික අමාරුකම් මැද්ද ජීවත් වුණත් අදටත් පරිත්‍යාගශීලී. තමන්ට කන්න තියෙන බත්පත උනත් පරිත්‍යාග කරනවා. අපයේ වාර්තා කළා තුන්දරු උපතක් ගැන. ඒ අයට ඔබේ සහාය අවශ්‍ය බව. අපේ ප්‍රවෘත්ති විකාශය වූ සැනින් ඒ දරුවන්ට සහාය දෙන්න අද බොහෝ අය ඉදිරිපත් වෙලා. ස්තුතියි ඔබේ ආදරයට. අප ඊයේ ප්‍රධාන පුවත් විකාශය ඔස්සේ මේ පුංචි මල් කැකුළුවන් දරුවන් ගැන කතා කළා. අද මේ පියාට රැකියාව නැහැ. දරුවන් තුන්දෙනෙකුට කිරිපිටි දෙනවා කියන්නෙම යුද්ධයක් වගේ වැඩක්. මේ අයට ආධාර කරන්න හැකි අයට එකතු වෙන්න කියලා අප කළ ඉල්ලීමට ප්‍රතිචාර දක්වූ ඔබ සැමට ස්තුතියි. මේ දරුවන්ගේ පියා අපට කියව කතාවයි. ලොකු ආර්ථික ප්‍රශ්නයක් තියුණා. ඒ ආර්ථික ප්‍රශ්නෙත් එක බොහොම අමාරුින් තමයි අපි ජීවත් වුණේ. ඉතින් සියත මාධ්‍ය දාලය ඒක දැකලා අපිව සොයාගෙන ආවා. බබාලා තුන්දෙනායි අපිව බලන්න. ඉතින් ඒක ඒ ප්‍රවෘත්තිය මුළු රටරම ලබා දුන්න මේ සියත මාධ්‍ය දාලෙන්. ඒකෙන් ඇත්තට මිනිස්සු ගොඩක් කට්ටිය කතා කරා, කෝල් කරා, මේ උදව් කරන්න බාරගත්තා. හිතනවා ඉතින් ඉදිරියටත් උදව් කරයි කියලා. හදවතින්ම මගේ ප්‍රණාමය මම පුද ගන්නවා සියත මාධ්‍ය දාලයට. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටි. වසර 11ක් පුරා අඛණ්ඩව පවත්වාගෙන ආ රන්මිඩි සටන මහා ක්‍රිකට් තරගාවලිය වසර දෙකකට පසුව යලි පැවැත්වීමට නියමිතව තිබෙනවා. ඒ සඳහා අදාළ ගිවිසුම් අස්සම් තැබීමට පසුගියදා සීවලී මධ්‍ය විද්‍යාලය හා ගංකන්ද මධ්‍ය විද්‍යාලය අතර සිදු කෙරුණා. ගිනි අවි දෙකක් සමග පුද්ගලයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ බඩපොළ පොලිසියට ලද තොරතුරකට අනුව සිදු කළ සෝදිසි මෙහෙයුමකදී. ලංකාවේ ලියාපදිංචි ප්‍රථම සිංහල පුවත්පත ලක්මිනි පහනයි. ලබන 11වෙනිදාට මෙම පුවත්පත ආරම්භ කොට වසර 160ක් සම්පූර්ණ වෙනවා. මෙම පුවත්පතේ කර්තෘ පදවිය දරා ඇත්තේ කොග්ගල පඬිතුමයි. කොළඹ කොටුව සිට බදුල්ල දක්වා ඇල්ල ඔඩිසි සීග්‍රගාමී දුම්රිය ක්‍රියාත්මක වෙනවා ඒ සතියන්තයේදී. නමුත් මේ වන විට එම සීග්‍රගාමී දුම්රිය බ්‍රහස්පතින්දා දිනයේදීත් ක්‍රියාත්මක කිරීමට දුම්රිය දෙපාර්තමේන්තුව පියවරගෙන තිබෙනවා. සිල්බරකොට 13කට හානි සිදු කරමින් ඉන්ධන රැගත් දුම්රියක් තඹුත්තේගමදී පීලිපැන තිබෙනවා. ඒ කොළොන්නා ඉන්ධන ගබඩාවේ සිට අනුරාධපුර ඉන්ධන ගබඩාව දක්වා ඩීසල් රැගෙන යමින් සිටියදී. ගලෙන් බිඳුනු වැව අඩු ආදායම් ලාභී පවුල්වල ගැබිනි මාතාවන් සඳහා වියලි ආහාර ලබා දීමේ වැඩසටහනක් පසුගියදා පැවැත්තුණා. ඒ 156 වන ජාතික පොලිස් දිනයට සමගාමීව ගලෙන් බිඳුනු වැව පොලිස් ස්ථානයේදී. රාත්‍රී පුවත් විකාශය අවසන්. ඔබට නිරෝගී බව හා ආරක්ෂාව. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.